2021 මිලදී ගන්න තියෙන ගෙවන මුදලට වටින ස්මාර්ට්ෆෝන් එකක් කියලා මම මුලින්ම මේ ස්මාර්ට්ෆෝන් එක හඳුන්වා දෙන්න කැමතියි. මේකට හේතු කිහිපයක්ම තියෙනවා. අපි ඒවායි කින් එක හිමිහිට කතා කරමු. Redmi Note කාණ්ඩේ Note 8, Note 7 සහ Note 9 කියන ෆෝන් වල නොතිබුණු අලුත්ම දෙයක් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඒ තමයි අඟල් 6.43ක Super AMOLED LED ඩිස්ප්ලේ එකක් තියෙන එක. මේ ඩිස්ප්ලේ එක නිසා මේ ෆෝන් එකේ අපිට ගොඩක් හොඳ viewing angle එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම හොඳ graphics output එකක් බලා ගන්න පුළුවන්. ඊට අමතරව 1080x2400 වගේ ඉහළ resolution එකකුත් තියෙනවා. සුපර පරිදි Gorilla Glass 3 protection එක මේ ඩිස්ප්ලේ එකත් එක්ක එනවා. ඒ නිසා සීරීම් හා සුළු වැටීම් වලදී වගේ ඩිස්ප්ලේ එකට වෙන හානිය අවම කරගන්න පුළුවන්. හැබැයි මීට කලින් ආපු Redmi Note series එකේ ආවේ Gorilla Glass 5 glass එක. ඒ අතින් බැලුවම Gorilla Glass 3 කියන්නේ පොඩි downgrade කිරීමක්. ඒ කියන්නේ කලින් ආපු එකට වඩා ගොඩක් අඩු පහසුකමක් තියෙන Gorilla Glass එකක් තමයි මේ විදිහට ඔයාලට මේ ෆෝන් එකත් එක්ක ඇවිල්ලා තියෙන්නේ. ඒ අතින් බැලුවම පොඩි අඩුපාඩුවක් විදිහට ඒක කියන්න පුළුවන්. sound අතිනුත් හොඳ improvement එකක් බලා ගන්න පුළුවන් Redmi Note 10 එකේ. මොකද කිව්වොත් පරණ Note series එකේ ෆෝන් වල ආවේ mono speaker එකක්. ඒ කියන්නේ තනි speaker එකක්. ඒ කියන්නේ sound side එකේ එක side එකයි ඇහෙන්නේ. ඉතින් මේ අපිට මේ Note 10 එකේ බලා ගන්න පුළුවන් stereo speaker output එකක්. ඉතින් මේ නිසා ඔයාලට channel දෙකක sound ගොඩක් හොඳට පිරිසිදුව ගොඩක් පැහැදිලිව අහන්න පුළුවන් හැකියාව ලැබෙනවා. මේ දේවල් වලට අමතරව තවත් කැපී පෙනෙන දෙයක් තමයි ආපහු මේ mid range ෆෝන් වලට Xiaomi ලා Snapdragon chipset එක ලබා දීම. පහුගිය අවුරුද්දේ ආව Redmi Note 9 ෆෝන් එකට ලැබුණේ MediaTek Helio G85 කියන chipset එක. හැබැයි ඔන්න Redmi Note 10 එකත් එක්ක Snapdragon chipset එකක් ඇවිල්ලා තියෙනවා. මේ විදිහට Redmi Note 10 එකත් එක්ක ඇවිල්ලා තියෙන Snapdragon 678 කියන chipset එක. ඒ වගේම Adreno 612 කියන GPU එකත් එක්ක දැනට තියෙන PUBG COD mobile game කිසිම අවුලක් නැතුව ඔයාලට normal play කරගන්න හැකියාවක් තියෙනවා. කැමරාව ගැන බැලුවොත් ඒ පැත්තෙන් නම් කිසිම අප්ග්‍රේඩ් එකක් වෙලා නැහැ. සුපුරුදු විදිහටම 48 megapixel wide angle කැමරාවක් තියෙනවා මේන් කැමරා එක විදිහට. ඊට අමතරව 8 megapixel ultra wide කැමරා එකක් තියෙනවා. 2 megapixel macro කැමරාවක් සහ 2 megapixel depth sensor එකක් විදිහට තමයි මේ කැමරා setup එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ කැමරා setup එකෙන් 4K 30 fps දක්වා උපරිම quality එකකින් වීඩියෝ රෙකෝඩ් කිරීමේ හැකියාවකුත් තියෙනවා. මීට අමතරව 13 megapixel selfie කැමරාවක් තියෙන නිසා ඔයාලට ගොඩක් හොඳ selfie videos capture කරගන්න පුළුවන්. ඒ වගේම හොඳ selfie photos capture කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. මීට අමතරව selfie කැමරාවෙන් 1080p 30 fps දක්වා වීඩියෝ quality එකකින් රෙකෝඩ් කරගන්න පුළුවන් හැකියාවකුත් තියෙනවා. TV AC වගේ remote වලින් වැඩ කරන උපකරණ පාලනය කරන්න පුළුවන් විදිහේ උදව් කරන IR blast එක සුපුරුදු විදිහටම මෙන්න මේ Xiaomi Redmi Note 10 ෆෝන් එකත් එක්කත් අපිට ලැබෙනවා. ඉතින් මේ නිසා ඔයාලට ගොඩක් පහසුවෙන් ඔයාගේ AC එක ඔයාගේ TV එක වගේ remote එකකින් වැඩ කරන උපකරණ පහසුවෙන් පාලනය කරගන්න පුළුවන්. ඉතින් මම මේ ගැන වීඩියෝ කීපයක්ම කරලා තියෙනවා. ඔයාලට පුළුවන් Redmi Note 10 ෆෝන් එකත් එක්ක මේ වීඩියෝ බලලා මේ වැඩේ කොහොමද කරගන්න කියලා පැහැදිලි අවබෝධයක් ලබා ගන්න. මීට අමතරව side mounted fingerprint එකක් තියෙනවා. ඊට පස්සේ accelerometer sensor එක තියෙනවා. gyroscope sensor එක තියෙනවා. ඊට අමතරව proximity sensor එක compass වගේ ෆෝන් එකේ තියෙන්න ඕන සියලුම වගේ sensors මේකට අඩංගු කරලා තියෙනවා. ඒ නිසා ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව මේ ෆෝන් එක ඔයාගේ ඕනම වැඩකට පාවිච්චි කිරීමේ හැකියාවකුත් තියෙනවා. මිලියම් 5000ක තරමක් විශාල බැටරි එකක් තමයි මේ ෆෝන් එකත් එක්ක ලැබෙන්නේ. ඒ වගේම විශේෂයෙන් මතක් කරන්න ඕන 33 watt fast charging support කරන නිසා ඔයාලට පැයක් වගේ අඩු කාලයකින් මේ ෆෝන් එකේ බැටරිය සම්පූර්ණයෙන්ම charge කරගන්න පුළුවන් කියලා තමයි Xiaomi සමගම සඳහන් කරන්නේ. මේ ෆෝන් එක ඔයා මිලදී ගන්නවා නම් ඔයාට පාට තුනකින් මේ ෆෝන් එක මිලදී ගන්න පුළුවන්. shadow black, pebble white සහ aqua green කියන මෙන්න මේ පාට තුනෙන් ඔයාගේ කැමැත්ත අනුව තෝරගන්න පුළුවන්. 2021 අඩු මුදලකට හොඳ ෆෝන් එකක් හොයනවා නම් මේ ෆෝන් එක ගැන පොඩක් හිතලා බලන්න පුළුවන්. තාම නම් මේ ෆෝන් එක ලංකාවට ඇවිත් නැහැ. හැබැයි ඊටම ඉක්මනින් ලංකාවට ඒවි කියලා මම විශ්වාස කරනවා. ලංකාවට ආපු ගමන් community post එකක් කරා මම මේකේ මිල ගණන් සහ මිලදී ගන්න පුළුවන් ස්ථාන ගැන ඔයාලව දැනුවත් කරන්නම්. තාම මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහලින් තියෙන රතු පාට subscribe කියලා බටන් එකේ බටන් එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරලා හිටියොත් එහෙම
ඔයාට මම මේ විදිහට අලුත්ම අප්ඩේට් එකක් දුන්න ගමන්ම බලා ගන්න පුළුවන් හැකියාවකුත් තියෙනවා. එහෙනම් අලුත්ම වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙනකන් අදට මම මේ වීඩියෝ එක අවසන්නවා. ඉතින් මගේ නම ලසිත මේ SL Gadget Man YouTube channel එක අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙමු.